Welcome boys and girls, මොකද ඉන්නේ කොල්ලෝ ටික ගැම්මටම උඩ කාලෙක ඉන්නේ පුසා දැන් තියනවා M4A1 නේ M4A1 එකේ තියනවා අපි M4A1 අරගෙන වැඩේ පටන් ගමු ඇවිල්ලා ගොඩක් කල් දැන් ඉන්නවා හරි බොයිස් ඉතින් අපි M4A1 එක අරන් කතා කරමු අපි ඊට කලින් gem reclaim කරගමු custom guard 200 gem 30 gem 2000 උත් තියනවා වල්ලා කරමු custom guard 200 30000 යාමර 30000 තියෙනවා M4A1 spin කරමුනේ අපි රොනාල්ඩෝ එකේ ඕනේ නැත්තේ අපිට මේකේ Diamond Royal එකයි Diamond Royal එකයි ඉන්ෆිෂර් එකට ස්කින් එකක් නැහැ හරියට මෙන්න මේකයි ඇංගල් හරි බොයිස් පළවෙනි ස්පින්නේ gem 9යි අරගෝ gem 9යි සුත්තා gem 9යි gem 9යි අඩේ මේ තුනක් ආවා 19යි 19 ස්පින් එක වෝල් එක පහරක් ආගෙන ඒ බොයිස් වෝල් එක සුපිරියක් ආයි බලමු පර්මනට් හම්බෙන සීන්යක් තියෙනවා ඒකින්ද දැන් පර්මනට් ගන්න පුළුවන් ඒ ගන් බොක්ස් එහෙම ගෝල් එක ආව සුපිරි 199යි තව ස්පින් තුනයි තියෙන්නේ බලමු බොක්ස් එක ආවා ලූට් බොක්ස් එක ආවා 299 ස්පින් එක දෙමු අපි ජැක් එක ආවා ඒවා හිට නෑ බම් මට තොරම්පල හරි බොස් 699 එක M4A1 අප්පෝ ඒක නෑ හෙලි M4A1 නෑ එළුවෙන් මම හරි බොයිස් තින්න දෙන්නේ බලමු අපි M4A1 තියනවා ලෙවල් 1 එක බලමු ඉවෝ ගන්න එක බලමු බොයිස් ලෙවල් 1 එක ලෙවල් 1 එකේ තියෙන 1 ඩැමේජ් 1 රේට් ලෙවල් 4 එකට අපි දාලා බලමු ලෙවල් 4 දාලා බලමු මේකේ මේ අයිකන් එක මාදලා ඉමෝට් එක බලමු බොයිස් ඉමෝට් එක සුපිරි ලෙවල් 4 දාලා බලමු බොයිස් ලෙවල් 4 දාලා බලමු මේකේ මේ මද්දම ආර මකරා හිනේනේ හරි බොයිස් අපි බොක්ස් ගමු අපි බොක්ස් ගමු ස්ටෝ එකනේ ගන්න නෑ බා වැඩි ඉතින් ස්ටෝ එකේ හරි බොයිස් මේ තියෙන්නේ මේකයි අනේ ඩ්‍රැගන් ඉස් ඕක නෙවෙයි මිනිස්සුයෝ ඔල්කේ වැල්කන වල්කනයි ඉවෝ ගන්න මේ තියෙන්නේ බොයිස් ගම් ගම් පොබල නැති නා හත්ති පොබල තියන ගෙන්දලා හත්ති යනවා හරි බොයිස් බොක්ස් අපලයන් දාන්න නෑ දුරව ගන්න ඒ නියම නියම ඒක ගේනකො ගඩන් ස්පෑන් ඉවෝ ගන්න නෑ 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 බොයිස් හරි බොයිස් 40 පැක් දෙයක් ගත්තා බොක්ස් 80ක් ගත්තා බොක්ස් 80ක් ගත්තා බොයිස් බොක්ස් 80ක් ගත්තා බොක්ස් 80ෙන් බලමු අපි ගේම ගන්න ඕනේ බොක්ස් 80 අරන් ඇටි ලෙවල් 4 දාන්න මං හිතන්නේ අපි ඕපන් කර 80ම ඕපන් කරමු බලමු 10 කියන්නේ 7 කියන්නේ 10 කියන්නේ හරි බොස අම්මෝ මම බය වුණා මේ හරි බොයිස් ලෙවල් 2 දාමු ලෙවල් 2 දාමු 403ක් තියෙනවා ලෙවල් 2 දාමු ලෙවල් 2 එකේ ඉන්නේ කිල් ඉෆෙක්ට් එක කිල් මැසේජ් එක ලෙවල් 3 දාමු ලෙවල් 3 එකෙන් එන්නේ new look එක එන්නේ බොයිස් level 4 level 4 එකෙන් hit effect එනවා බොයිස් මේ level 5 ම දාමුද මම 193ක් එනවා 100 level 5 ම දාමු බොයිස් level 5 ම ඒ දැන් නැත්තම් පාඩු ඊයේ දැන් 500 ට ඇති ඇති දෙකක් වැඩිමුත් එනවා දෙක වැඩියෙන් දිනනවා බා ලෙවල් 5 මම බොයිස් දැන් හරි තව දෙකයි තියෙන එක ඕනේ මේ මේකේ රේට් එක නැති ඉඳලා සෙට් නැති වෙයි වගේ එක නිකන් බං අර මැදින් කැපිලා ගිහිල්ලා වගේ බා සෙට් නැහැ වෙන්නේ ඒක රේට් එක නැහැ බොයිස් නෝමල් යෝ ගන්න එක වගේ බා
24ක් යනවා. හෙඩ් එක 181ක් යනවා බොස්. හරි බොයි ෂෝක තම වීඩියෝ එක එහෙනම් ගිහින් Bye bye. Person I'm killing the beat like it's down or it's cursed, man. Used to hate me, now they y'all fans. I go crazy like the ball, fam. I just put up with the sauce, down. I got that drill when I walk, blue hunnids, I look